ලංකාව ඇතුළේ මේ වෙද්දී ඕන තරම් TV channel ඕන තරම් YouTube channel අපිට identify කරගන්න පුළුවන්. identify කරගන්න පුළුවන් වගේම මේ website එක ඇතුලේ ranking කරලා තියෙනවා daily base, weekly base, monthly base එන views එකන් ඒ channel වල තියෙන popularity එක. අපි ගත්තට පස්සේ daily base ගත්තට පස්සේ මේ විදිහට තමයි popularity එක තියෙන්නේ. weekly base ගත්තට පස්සේ මේ විදිහට, monthly base ගත්තට පස්සේ ලංකාව ඇතුලේ තියෙන channels වලින් popularity එක මෙන්න මේ විදිහට identify කරගන්න පුළුවන්. මේ විදිහට identify කරගන්න පුළුවන් වගේම මෙතනට ඇවිල්ලා අපි බැලුවොත් අපිට සමස්තයක් විදිහට අපි කියමුකෝ monthly base ගියාට පස්සේ මෙන්න මේ TV channel එක ඇතුලේ monthly base views ප්‍රමාණය මිලියන 54කට එහා views ප්‍රමාණයක් තමයි monthly එන්නේ මෙන්න මේ ranking එක අනුව බැලුවට පස්සේ. ranking එක අනුව බැලුවට පස්සේ මේ විදිහට මිලියන 54ක views එක මෙන්න මේ විදිහට ranking කරලා තියද්දී මම චුට්ටක් ගිහිල්ලා search කරා. ගිහිල්ලා ඔයාලට ගිහිල්ලා Google එකේ search කරන්න පුළුවන්. Google එකේ search කරන්න ඕනේ. එහෙම නැත්නම් අපි TV එකේ advertisement එකක් run කරනවා නම් ලංකාව ඇතුලේ ඇඩ්වර්ටයිස්මන්ට් රේට් කාඩ් එකක් ලංකාව ඇතුලේ හරියට අයිඩෙන්ටිෆයි කරගන්න බෑ. කොහොම නමුත් Google එකේ සර්ච් කරාට පස්සේ ඔයාලට රිසල්ට් එකක් එවි. රිසල්ට් එකක් ආවට පස්සේ ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. සමහර විට මේක ඇත්ත වෙන්න පුළුවන්, සමහර විට මීට වඩා වෙනස් වෙන්න පුළුවන්. කොහොම නමුත් Google එකේ තියෙන රිසල්ට් එක අනුව 30 second commercial එහෙම නැත්නම් TV ඇඩ්වර්ටයිස්මන්ට් එකක් run කරන්න, තප්පර 30ක ඇඩ්වර්ටයිස්මන්ට් එකක් run කරන්න. normally ලක්ෂයත් ලක්ෂ 10ත් අතර ඇඩ්වර්ටයිස්මන්ට් cost එකක් ගන්නවා ලංකාව ඇතුලේ ඇඩ්වර්ටයිස්මන්ට් එහෙම නැත්නම් TV channel එකක් වෙන්න පුළුවන් ඇඩ්වර්ටයිස්මන්ට් කරන්න පුළුවන් genuine channel එකක්. channel එකක් ගත්තාට පස්සේ හරි මිලියන 54කට එහානේ එන්නේ. මිලියන 54කට එහා එන මේ popularity එකත් එක අපි කියමුකෝ ලක්ෂ 10ක් තප්පර 30කට ගන්නවා නම් හොඳට identify කරගන්න මම මේ කතා කරන opportunity. opportunity තමයි අපි ගත්තාට පස්සේ 2022 TikTok එක ඇතුළේ highest earner කවුද? highest earner තමයි Charlie D'Amelio. ඔයාලට ගියාට පස්සේ identify කරගන්න පුළුවන් වේවි යාගේ TikTok profile එක. TikTok profile එක identify කරගන්නවා වගේම මෙන්න මේ Charlie D'Amelio ගේ මේ වෙද්දින් මෙයාගේ net worth එක 20 million. ඔයාලට ගියාට පස්සේ මෙයාගේ profile එක ඇතුළේ ඔයාලට identify කරගන්න පුළුවන් main component එක තමයි මෙයා කවුද? එහෙම නැත්නම් මෙයා මේ විදිහට මෙයාගේ net worth එක කොහින්ද ගත්තේ? net worth එක කොහින්ද ගත්තේ කියනවා නම් මෙයා TikTok එකේ earner කෙනෙක්. එහෙම නැත්නම් 2022 highest earner කියන එහෙම නැත්නම් data වල තියෙන්නේ මෙයාගේ නම. ඒ වගේම තමයි එහෙම නැත්නම් මෙයා මේ විදිහට TikTok එකේ perform කරද්දී මෙයාගේ නංගි එහෙම නැත්නම් දෙවෙනි highest earner තමයි TikTok එකේ 2022 මෙයාගේ නංගි. එහෙම නැත්නම් ඔයාලට ගියාට පස්සේ identify කරගන්න පුළුවන් වේවි Dixie Amelio. එහෙම නැත්නම් Dixie D'Amelio. එහෙම නැත්නම් එයාගේ net worth එක ගත්තට පස්සේ US dollars මිලියන 10කට එහා එයාගේ net worth එකක් තියෙනවා. ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වේවි. එහෙම නැත්නම් elder sister. එහෙම නැත්නම් මෙන්න මෙයාගේ elder sister තමයි මෙන්න මේ විදිහට දෙවෙනි highest earner 2022 TikTok එක ඇතුලේ. TikTok එක ඇතුලේ ගත්තට පස්සේ එහෙම නැත්නම් මේ විදිහට ranking කරලා තිනවා earnersලා. ඔයාලට ගිහිල්ලා Google එකේ search කරලා බලන්න පුළුවන්. TikTok එක ඇතුලේ 2022 වැඩිපුරම සල්ලි හෙව්වේ කවුද කියන දේ ඔයාලට ගිහිල්ලා search කරාට පස්සේ result එකක් එවි. result එක ආවට පස්සේ සමස්තයක් විදිහට genuine විදිහට මේ කට්ටිය earn කරලා දෙනවා. genuine විදිහේ earning එකක් ගන්නවත් එක්කම genuine විදිහේ එයාගේ net worth එකක් මේ වෙද්දින් එයාලා build up කරලා තියෙනවා social media network ඇතුලේ. social media network ඇතුලේ මේ විදිහට build up කරලා තියෙද්දී අපි identify කරගන්න ඕන දේ තමයි අද. එහෙම නැත්නම් මම හැමදාම කියනවනේ. මම හැමදාම කියන දේ තමයි හැමදාම build කරන්න social media. social media. එහෙම නැත්නම් මේ කට්ටිය ලංකාවේ ඇතුලේ මේ විදිහට advertisement එහෙම නැත්නම් channels ඇතුලේ ඔයා ගිහිල්ලා බැලුවද මේ TV channels කොහොමද earn කරන්නේ? එහෙම නැත්නම් මේ TV channels හෝ වේවා මේ channels වල main income එක කොහින්ද හැදිලා තියෙන්නේ? ඔයා ගියා නම් ඔයා හෙව්වනම් ඔයාට identify වෙන්න ඕන දේ තමයි මේ channels වල main income එක හැදිලා තියෙන්නේ advertisement income එක. advertisement income එක. එහෙම නැත්නම් මේ තමයි. එහෙම නැත්නම් අපි ළඟ ඉන්නවා නම් audience එකක්. මෙයා ගිහිල්ලා බලන්න මේ channel එකේ ගිහිල්ලා බලන්න බැලුව බැලමට. ඔයාට මේ channel එකේ කිසිම bio එකක් කිසිම earning program එකක් ඔයාට පේන්නේ නැති වෙයි. අපි ගත්තට පස්සේ TikTok එක හරි. YouTube එක වගේම තමයි TikTok එකේ තියෙනවා creator fund එකක්. creator fund එකට eligible වෙන්න ඕන country හරි. no issue මේ account එක creator fund එකේ eligible. එහෙම නැත්නම් එයාගේ residency එක්ක creator fund එකට අනිවාර්යෙන් eligible. කොහොම නමුත් ඔයා ගිහිල්ලා මේ videos one by one ඔයා ඕනේ නම් ගිහිල්ලා බලන්න. one by one ඔයාට බැලුවට පස්සේ identify කරගන්න පුළුවන් වේවි. හරි. මෙතනදී මම කිව්වා එහෙම නැත්නම් ලංකාවේ advertisement cost එක ලංකාවේ එහෙම නැත්නම් මිලියන 54ක් තමයි views ඇවිල්ලා තියෙන ගිය මාසේ. එහෙම නැත්නම් මේකේ පළවෙනි ranking එක තියෙන place එකේ තියෙන channel එකට. කොහොම නමුත් මෙයාගේ ගිහිල්ලා බැලුවොත් ඔයාට ගියාට පස්සේ identify කරගන්න පුළුවන් වේවි මෙයාගේ videos
මෙයාගේ වීඩියෝස් ඇතුලේ මෙයා ප්‍රමෝට් කරනවා ප්‍රොඩක්ට්. ඕනනම් ගිහිල්ලා බලන්න මේ වීඩියෝ එකේ මෙයා ප්‍රමෝට් කරනවා, මේ වීඩියෝ එකේ මෙයා ප්‍රමෝට් කරනවා. ඔයාලට එතකොට හිතා ගන්න පුළුවන් වේවිද මේ වගේ ලොකු ඔඩියන්ස් එකක් මිලියන 150ක ෆලෝවර්ස්ලා ඉන්න තැනක මේ වගේ එක ඇඩ්වර්ටයිස්මන්ට් එකක් කරන්න කොච්චර ලොකු මුදලක් කය කරනව ඇද්ද? අයිඩෙන්ටිෆයි කරගන්න ඔපචුනිටි හරියට සෝෂල් මීඩියා තමන් ළඟ තියෙනවා නම් earning opportunity මාරම ලොකුයි කියන දේ ඔයා හරියට අයිඩෙන්ටිෆයි කරගන්න ඕන. හරියට අයිඩෙන්ටිෆයි කරගන්නවා වගේම ඔයා ගියාට පස්සේ හරි චාලි ඩී ඇමිලියෝ හරි මෙයා 2022 ගේ නොෂු එහෙම නැත්නම් TikTok එකේ highest earner. TikTok එකේ විතරද මෙයා highest earner. මෙයාගේ progress එක මොකද්ද? අපි identify කරගන්න ඕන දේ මොකද්ද? ඒ ගැන කතා කරන්න ඉස්සෙල්ලා චුට්ටක් මතක් කරන්න ඕන. මේ වෙද්දින් එහෙම නැත්නම් තව දවස් දෙකක් තියෙනවා. මේ මාසේ එහෙම නැත්නම් අප්‍රේල් මාසේ මේ විදිහට offer කරා discount එකක්. ඒ discount එකේ link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. මෙන්න මේ master courses වල චුට්ටක් ගිහිල්ලා බලන්න පුළුවන්. discount price එකට join වෙන්න හිතන් ඉන්නවා නම් මෙන්න මේ master courses වලට අදත් ඔයාලට පුළුවන් මෙන්න මේ master courses වලට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙන්න වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන්. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් මේ කට්ටිය එහෙම නැත්නම් මෙයාලගේ සක්සස් එක හරියටම අචීව් කරලා තියෙන්නේ මෙයාලගේ සෝෂල් මීඩියා through. එහෙම නැත්නම් මේ විදිහට අක්ක වැඩ කරද්දි මේ විදිහට නංගි මේ විදිහට වැඩ කරනවා. මේ කට්ටිය ඔක්කොම එයාලගේ සෝෂල් මීඩියා මෙයා මෙතනදී TikTok එක මේ විදිහට ලොකු ෆලෝවර්ස් ප්‍රමාණයකුත් එක්කන් growth එකක් ගද්දින් මෙයාගේ ඉතිරි සෝෂල් මීඩියා ගිහිල්ලා බලන්න පුළුවන්, හොයලා බලන්න පුළුවන්. මම මේ කියන process එක ඇතුලේ නෙමෙයිද මෙයාලා සක්සස් උනේ. ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වේවි මෙයාගේ Instagram එකේ genuine followers ලා මේ වෙද්දින් build up වෙලා තිනවා. මෙයාගේ එහෙම නැත්නම් Twitter account එකේ genuine followers ලා මේ වෙද්දින් ඒ වගේම මෙයාගේ YouTube channel එක ඇතුලේ genuine subscribers ලා gain වෙලා තිනවා. ඒ වගේම මෙයාගේ Facebook page එක ඒ වගේම තමයි එහා පැත්තට එයාගේ earning progress එක. earning progress එක. එහෙම නැත්නම් එයාගේ website එක. එහෙම නැත්නම් එයාගේ blog එක. එයාගේ blog එක through එයාගේ එහෙම නැත්නම් මෙන්න මේ විදිහට එයාගේ maintain කරනවා එයාගේ merch එක. merch එක මේ විදිහට maintain කරනවා වගේම අලුතෙන් එන social media platform. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් අලුතෙන් එලා තියෙන social media platform එකක් විදිහට USA based platform එකක්. මේකත් social media platform එකක්. මේක ගියාට පස්සේ ලොකු followers ප්‍රමාණයක් මෙයාලා gain කරලා තියෙනවා. මෙතනදී මෙයාලා මේ විදිහේ genuine විදිහේ network එකක් genuine විදිහේ earning process එකක් සම්පූර්ණයෙන් depend වෙලා තියෙන්නේ. එම නැත්නම් measure මෙයාලා earn කරලා තියෙන්නේ සම්පූර්ණයෙන් social media ඇතුලේ මෙයාලා හැදුවා audience එක. හොඳට මතක තියාගන්න මේ followers ලා කියන්නේ මෙයාලගේ worth එක. මෙයාලා මේක ඇතුලේ තමයි සල්ලි හොයන්නේ. SL online bro විදිහට මම හැමදාම කියන දේ මොකද්ද? online business එකක් නම් ඔයා කරන්න බලාපොරොත්තුව අපිට වර්ල්ඩ් එකේ ඉන්න 5 බිලියන් ඔඩියන්ස් එකක්. ඒ 5 බිලියන් ඔඩියන්ස් එක ඇතුලේ අපිට සක්සස් වෙන්න ඕනේ නම් growth එකක් ගන්න සෝෂල් මීඩියා වල. දැන් ගිහිල්ලා හොයලා බලන්න. දැන් ගිහිල්ලා ඔයාලට හොයන්න තියෙන එකම දේ තමයි මේ වෙද්දින් ඔයා ගිහිල්ලා ලංකාවේ හරි කමන්න ලංකාවේ මේ වෙද්දින් තියෙන රෑන්කින් එක ගිහිල්ලා බලන්න. රෑන්කින් එක වගේම ඒ channels වල ඇඩ්වර්ටයිස්මන්ට් cost එක බලන්න. මේ හැම channel එකකම එහෙම නැත්නම් main income එක තමයි ඇඩ්වර්ටයිස්මන්ට් income එක. main income එක ඇඩ්වර්ටයිස්මන්ට් income එක වෙද්දින් ඒ කට්ටිය channel හරහා ඒ කට්ටිය මොනවද කරන්න කියන දේ identify කරගන්න. ඒ ඔක්කොම touch කරන්නේ audience එක. ඒ ඔක්කොම audience එක touch කරලා ඒ කට්ටිය උඩරිම try කරන්නේ ලොකු audience එකක් capture කරන්න. ලොකු audience එකක් capture කරනවා කියන්නේ යාළගේ demand එක යාලගේ ඇඩ්වර්ටයිස්මන්ට් කොස්ට් එක එහෙම නැත්නම් ඇඩ්වර්ටයිස්මන්ට් ඩිමාන්ඩ් එක මාරම වැඩි වෙනවා. එතකොට තමයි මේ කට්ටියන්ගේ earning එක වැඩි වෙන්නේ. මම කියන්නේ concept එක absorb කරගන්න. concept එක absorb කරගත්තට පස්සේ මේ ගමන යන්න ලේසි. කවුරු මොන විදිහට කිව්වත් ඔන්ලයින් බිස්නස් එකක් හෝ වේවා ඕෆ්ලයින් බිස්නස් එකක් හෝ වේවා ඒක ඇතුලේ සක්සස් එක සම්පූර්ණයෙන් ඩිපෙන්ඩ් වෙන්නේ කොච්චර ඔඩියන්ස් එකක් හරියට ටච් කරන්න පුළුවන්ද කියන දේ මත. සමහර විට ඔව් මම මෙහෙම කිව්වා. එහෙම නැත්නම් සමහර විට වාටිතේ මේ විදිහට TikTok එකේ earn කරපු කට්ටිය net worth එකක් පෙන්නවා. ඔව් එහෙම පේන්න පුළුවන්. සමහර විට ඔයාගේ mindset එක තියෙන්නේ වෙනම mindset එකක් නම්. නමුත් මේක තමයි opportunity. එහෙම නැත්නම් ඔයාලට ගියාට පස්සේ TikTok එකේ මේ විදිහට මේ කට්ටිය earn කරනවා. TikTok එකේ audience එක ගත්තට පස්සේ 2 බිලියන්. හැබැයි ලංකාවේ එහෙම නැත්නම් මේ channel සිංහල කතා කරන මේ channel වල audience එක කීයද? මිලියන 20යි. මිලියන 20ක් ඇතුලේ තමයි මේ කට්ටිය earn කරන්නේ. හැබැයි නමුත් අපිට earning opportunity ලංකාවෙන් එළියට ගියාට පස්සේ මම මෙතනදී TikTok එක ගැන කතා කරා. TikTok එකේ audience එක බිලියන දෙකක් monthly visit කරන audience එක බිලියන දෙකක් ඇතුලේ තමයි අපිට earn කරන්න තියෙන්නේ. හැබැයි නමුත් මම කියන්නේ මේ වෙද්දින් ඔයා මොනවද කරලා තියන්නේ?
මේ වෙද්දින් ඔයාගේ සෝෂල් මීඩියා කොයි තැනද තියෙන්නේ earn කරන්න බෑ කියලා සමහර විට නහයෙන් අඬනවා වෙන්න පුළුවන්. ඔයාගේ සෝෂල් මීඩියා කොයි තැනද තියෙන්නේ? ඔයා මොන ප්‍රෝග්‍රස් එකේද ඉන්නේ? හරි ප්‍රෝග්‍රස් එකට ඔයා වැටිලාද ඉන්නේ? ගිහිල්ලා අයිඩෙන්ටිෆයි කරගන්න. ගිහිල්ලා අයිඩෙන්ටිෆයි කරගෙන හරි ප්‍රෝග්‍රස් එකේ නැත්තම් හරි ප්‍රෝග්‍රස් එකේ නැත්තම් මේ කට්ටිය වගේ ඔයාට ජෙනුවින් විදිය earning එකට යන්න පුළුවන්. ජෙනුවින් විදිය network එකක් ඔයාට build කරන්න පුළුවන්. හැබැයි ඔයා හරි process එකේ හරි විදියට මේ ආයුතුයි. මුලින්ම කරන්න ඔයා කවුද කොතනද ඉන්නේ කියන දේ අයිඩෙන්ටිෆයි කරගන්න. ගිහිල්ලා බලන්න. මේක ලංකාවේ channel එකක්. ලංකාවේ channel එකක් වගේම ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වේවි මේ ranking එකේ. එහෙම නැත්නම් මේ ranking එකේ මෙයා ලොකු තැනක් අරන් තියෙනවා. මේක ලංකාවේ channel එකක්. ලංකාවේ channel එකක් වගේම ඔයාලට ගිහිල්ලා බලන්න. ලොකු subscribersලා ප්‍රමාණයක්. ලොකු subscribersලා ප්‍රමාණයක් වගේම මෙයා මොකක්ද කරන්න කියන දේ සුට්ටක් හොයලා බලන්න. මොකද මේක තමයි process එක. මේ කට්ටිය genuine විදියට මේ process එක follow කරනවා නම් ඔයා කොතනද ඉන්නේ? මම හිතන්නේ ඔයාගේ ගමන change කරලා ඔයා වැඩ පටන් ගත යුතුයි. හොයලා බලන්න. හැමදාම ඔයා ওই තැන ඉඳී යුතු නෑ. මම කියන්නේ මේ concept එකෙන් හරියට බැස්සොතින් හරි audience එක හරි විදියට touch කළොතින් ඔයාට මහා ලොකු අමාරුවක් වෙන්නේ නැති වෙයි මේ concept එක ඇතුලේ success වෙන්න. මම හිතන්නේ මම කීව දේ තේරෙන්න ඇති. මම කීවේ කරන්න ඕන එකම දේ. online business එකක් ඇතුලේ success වෙන්න ඕනේ නම් දාන්න හරියට foundation එක. ෆවුන්ඩේෂන් එක දාන එක ලේසි නෑ. අමාරුයි. හැබැයි කරන්න ඕන දේ තමයි හරියට ෆවුන්ඩේෂන් එක දාගන්න එක. මම හිතන්නේ ඔයා ෆවුන්ඩේෂන් එක දායි. කොහොම නමුත් කැමති නම් විතරක්. SL online bro. මම දැකපු දේ මගේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එක උනා YouTube එකයි. YouTube එක ඇතුළේ ඕන කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. YouTube කියන platform එක ඇතුළේ එහෙම නැත්නම් ලොකු audience එකක් ඉන්නවා. ඒ audience එක ඇතුළේ අපිට capture කරන්න පුළුවන් නම් unique audience එකක් අපිට සල්ලි හොයන්න පුළුවන්. ඒ නිසා තමයි මම කිව්ව YouTube channel එකක් පටන් ගන්න. TV channel එකකින් කරන්නේ YouTube channel එකෙන් කරන දේම තමයි. අපිට YouTube channel එකක් හරියට perform කරන්න පුළුවන් නම් අපි ළඟ TV channel එකක් තියෙනවා හා සමානයි. මම කියන්නේ start කරන්න YouTube channel එකක්. ඕන YouTube channel එකකින් මම ඔය සල්ලි හොයන තැනට අරන් එනවා. guarantee එකක් දීලා නිකන්නේ. ඕනම කෙනෙක් එන field එකෙන් මම success කරනවා. මගේ පළවෙනි recommendation එක YouTube එක. මෙතනත් හැදුවේ audience එක. ඒ වගේම දෙවෙනි recommendation එක blogging කියන concept එක ඇතුළේ හැදුවේ audience එක. blogging කියන concept එක ඇතුළේ අපි හදන්නේ Google එකේ audience එක. YouTube කියන channel එහෙම නැත්නම් concept එක ඇතුළේ හදන්නේ අපි YouTube කියන මෙන්න මේ platform එක ඇතුළේ audience එක. හදන්න audience එක success වෙන්න ඕනේ නම්. ඒ වගේම selling කියන concept එක concept එක drop shipping. මේ තමයි selling audience එක ඊට පස්සේ selling කියන concept එක drop shipping business එක හරියට කරන විදිය මේ master course එක ඇතුලේ. ඒ වගේම තමයි online business එකේ foundation එක. මම මෙතන social media network එකක් විදිහට YouTube එක කතා කරනවා. ඒ වගේම ඉතින් social media network ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වෙවි Facebook එක, Instagram එක, Pinterest එක. තව ලොකු list එකක් තියෙනවා. ඒ list එක ඇතුලේ හරියට කොහොමද stable වෙන්න කියන දේ මේ මාස්ටර් කෝස් එක ඇතුළේ තියෙනවා. ලර්න් කරනවා වගේම වැඩ කරන්න. ඒ වගේම තමයි තමන්ගේ බිස්නස් එක හරියට ස්ටාර්ට් කරන්න. මයින්ඩ් සෙට් එක චේන්ජ් කරගන්න. හැමදාම යටත් මයින්ඩ් සෙට් එකෙන් ඉන්න බෑ. තමන්ට කියලා අනන්‍යතාවයක් හදාගන්න තමන්ගේ බිස්නස් එකක් ස්ටාර්ට් කරන්න. මෙන්න මේ මාස්ටර් කෝස් එකේ ඒක හරියට කරන විදිය A to Z තියෙනවා. ඒ වගේම තමයි තමන් ළඟ ස්කිල් තියෙනවා නම් 5 Upwork වගේ ඕන තරම් network available. ඒ network වල ගිහිල්ලා හරියට කොහොමද sale කරන්න කියන දේ මේ freelancer master course එක ඇතුළේ තියෙනවා. ඒ වගේම තමයි skill නැත්තම් මෙතන graphic designing තමන් හදන්න ඕන skill, තමන්ව develop කරගන්න ඕනේ නම් හදන්න skill, තමන්ට demand එකක් ඇති වෙන්න නම් හදන්න skill. මෙතන කතා කරලා තියෙනවා graphic designing කියන skill එක. මෙතන කතා කරලා තියෙනවා WordPress website එකක් develop කරනවා කියන්නේ professional skill එකක්. අපිට වෙබ්සයිට් එක ඩෙවලොප් කරන්න පුළුවන් නම් ලොකු ඔඩියන්ස් එකක් කැප්චර් කරන්න පුළුවන් වේවි. මෙතන කතා කරලා තියෙන මේ ස්කිල් එක ඒ වගේම තමයි වීඩියෝ එඩිටින් කියන ස්කිල් එක. සෝෂල් මීඩියා නෙට්වර්ක් එකක්ම වැඩ කරද්දී අපි වීඩියෝ එඩිට් කරන්න දැනගෙන ඉඳී යුතුයි. අපි ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එකකට ටච් කරනවා නම් ඔයාලට ලොකු ගමනක් යන්න හිතන් ඉන්නවා නම් මෙන්න මේක ඔයාලට අනිවාර්යෙන් ලර්න් කරන්න වෙනවමයි. වීඩියෝ එඩිටින් කියන සබ්ජෙක්ට් එක. ඒ වගේම තමයි ක්‍රිප්ටෝකරන්සි වල පාර්ට් එකක් NFT through කොහොමද සල්ලි හොයන්න කියන දේ මේ මාස්ටර් කෝස් එකේ තියෙනවා. මාස්ටර් කෝසස් වල ලින්ක් එක වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ගිහිල්ලා බලන්න. මේක තමයි ප්‍රෝග්‍රස් එක. මේකෙම තමයි ඔයා ආයුත්තේ වෙන ඔප්ෂන් එකක් නැත මේ ෆීල්ඩ් එක ඇතුලේ සක්සස් වෙන්න නම්. කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් අද ඇවිල්ලා join වෙන්න. join වෙනවා මම කෙනෙකුට direct මගේ WhatsApp number එක live time support එක ඒ වගේම guarantee එකක් දීලා ගන්න. එන්න ෆීල්ඩ් එක මොකද මම අනිවාර්යෙන් ඔයා සක්සස් කරනවා. මොකද concept එක A to Z දැනගෙන තමයි මම මේ ඔයාට කියන්නේ මේ විදිහට වැඩ කරන්න. හිත සනස ගන්න නෙමෙයි මේ විදිහට වැඩ කරන්න. සක්සස් වෙන්න පුළුවන්. කැමති නම් පුළුවන් වීඩියෝ එකේ description එකේ තියෙන link එකෙන් ඇවිල්ලා අද join වෙන්න. ඒ වගේම 1-to-1 training එකක් ඕනේ කියලා හිතනවා නම් personal training එකක් ඕනේ කියලා හිතනවා නම් අද පුළුවන් ඔයාට ඒ personal training එකක් ඕනේ නම් ගන්න.
ඒකත් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. මම හිතන්නේ මම අද කියන්න ගිය දේ ඔයාට තේරෙන්නේ නැති. කියන්න ගිය දේ තේරුණ කෙනෙක් නම් මම හිතන්නේ අදින් පස්සේ වැඩ පටන් ගනිමු. ඔයාට සල්ලි හොයන්න ඕනේ නම් ඔයා ළඟ ෆලෝවර්ස්ලා හෝ වේවා, සබ්ස්ක්‍රයිබර්ස්ලා හෝ වේවා, ඔඩියන්ස් එකක් ඉඳී යුතුයි. ඔඩියන්ස් එහෙම නැත්නම් ඔයා මේ බිස්නස් එකේ හෝ වේවා මොන බිස්නස් එකේ හෝ වේවා ඔයාගේ සක්සස් එක ඩිපෙන්ඩ් වෙන්නේ ඔයාට කොච්චර ප්‍රමාණයක් රීච් කරන්න පුළුවන්ද කියන දේ. සමහර විට මේක ඒ තරම් ඉන්ට්‍රස්ට් සබ්ජෙක්ට් එකක් නොවෙන්න පුළුවන්. හැබැයි නමුත් සක්සස් වෙන්න ඕනේ නම් හිත සනසගෙන වැඩක් නැහැ. මම හැමදාම කියන්නේ අපි සක්සස් වෙන්න ඕනේ නම් අපි process එකේම යා යුතුයි. සමහර විට process එක අමාරු වෙන්න පුළුවන්. සමහර විට process එක ඒ තරම්ම සුන්දර නොවෙන්න පුළුවන්. හැබැයි නමුත් මම හිතන්නේ ඔයා මේ process එකේ යා යුතුමයි. වෙන option එකක් නැත. මේක තමයි option එක. online business එකේ foundation එක හරියට දාන්න පටන් ගන්න. හරියට දැම්ම කෙනෙක් නහයෙන් අඩන්නේ නැහැ සල්ලි හොයන්න බෑයි කියලා. ඒක තමයි ඇත්ත. මම හිතන්නේ ඔයා මොන හරි කරයි. මේ concept එකත් හොයලා බලන්න. මේක තමයි concept එක. හරියට touch කළොතින් ඕන කෙනෙකුට ඕන තරම් සල්ලි හොයන්න පුළුවන් වේවි. ඒ දෙත් එක මොන හරි දැනගන්න ඕන නම් comment කරන්න. මොකද ඔයාගේ comment එකට අනුව තමයි කොහොමද ඉස්සරහා step තියන්නේ කියන දේ SL online bro විදියට මම තීරණය කරන්නේ. ඒ දෙත් එක වීඩියෝ කරා පොඩි හරි දෙයක් ගත්තා නම් මොකද මේක තමයි ඇත්ත. සමහර විට ඔයාලට තේරෙන්න පුළුවන් මේක ඇතුලේ මොනවත් තිබ්බේ නැහැ කියලා. හැබැයි නමුත් මේ ඇත්ත තේරුම් ගන්න නැති තාක් ඔයා fail. online business එක ඇතුලේ ඔයා fail. මේක තමයි තේරුම් ගන්න ඕනම දේ. මම කියන්නේ වැඩ කරන්න. ඕන කෙනෙකුට සල්ලි හම්බ කරන්න පුළුවන්. සුබ දවසක් සියලු දෙනාටම. තීරණය ඔයාගේ අතේ වැඩ කරනවද නැද්ද කියන දේ.